අද නම් ටිකක් බර වැඩක්. වැඩ මං වැඩ කරන මැෂින් එකේ ස්විමින් මෝටරේ හිර වුණා. වැඩ කර කර ඉන්න ගමන් එක සැරේටම ඒක ගලවන ගමන් ඉන්නේ. ටිකක් අමාරු වැඩක්. නිතරම කරන්න වෙන්නේ නැති වැඩක්. ඒකයි ටිකක් අමාරු වෙන්නේ. මේ අපි නිතරම කරන්නේ නෑ. මේ නිතරම එන රිපෙයාර් එකක් නෙමෙයි. මේ බොහොම කලාතුරකින් එන රිපෙයාර් එකක්. ගලවන්න යතුරු ටික නෑ. යතුරු ටික තියෙන්නේ හදන්න එන මල්ලි ගාව. අද මල්ලිට එන්න වෙන්නේ නෑ කියලා තමයි මේ ගලවලා බඩු ටික එවන්න කියලා කිව්වා කොළඹට. ඒ වැඩේ කරන ගමන් තමයි ඉන්නේ අද. මාත් එක්ක නුවන් මල්ලිත් ඉන්නවා. නුවන් මල්ලි තමයි මේ වීඩියෝ එක කරන්නේ. නුවන් මල්ලි පේන්නේ නැහැ. නුවන් මල්ලි වීඩියෝ කරන නිසා මේක තමයි අද අපේ වැඩේ.